මේ තියෙන්නේ රූ මොබයිල්. රූ මොබයිල් කියන එකෙන් මේ තියෙන්නේ එයාලගේ ෆෝන් නම්බර්ස්. මේ මොකද මේ නම මේ කූරියගේ කූරියගේ? ට්‍රාන්ස් එක්ස්ප්‍රස් ලංකා ප්‍රයිවට් ලිමිටඩ්. ඒ කූරියර් එකෙන් එවලා තියෙන්නේ. ඒ කූරියර් එකෙන් විතරක් නෙමෙයි, තව කූරියර් සර්විස් වලින් එවන්න පුළුවන්. මේ අපේ තාත්තලා වගේ මිනිස්සු, මේ මනුස්සයන් මුකුත් කියන්න බෑ. මේ මිනිස්සු රස්සාවන්නේ කරන්නේ මේ මෙයාලා මේ පාවිච්චි කරපු ෆෝන්. මේවා මර්ඩර් කේස් කරපුවද නැත්තම් මිනිමා මංකොල්ල කාලා මොනවා හරි කරලා එවන ෆෝන්ද දන්නේ නෑ. මෙයාලා අලුත් ෆෝන් කියලා දාන්නේ, දාලා ඉවරලා මේ එවන ෆෝන්. අනික මේ ඉල්ලපු මොඩල් එකක් නෙමෙයි, Nokia phone එකක් ඉල්ලුවේ. ඒ මොඩල් එක නෙමෙයි, වෙන මොඩල් එකක් එවලා තියෙන්නේ. මේ නෑ ඒකේ වීල් එකේ නම්බර් එක. මේ මෙතන ඉන්නේ ඉබ්බාගමුවේ. මොකක් හරි මේ සම්බන්ධව මේ පොඩ්ඩක් මේක පුළුවන් තරම් ෂෙයා කරන්න. ෂෙයා කරලා ඉවරලා මේ රූ මොබයිල් කියන එක පුළුවන් තරම් මේක ෂෙයා කරලා ඉවරලා මේ කට්ටිය මේ කරන වැඩේ නවත්තන්න. මේක පළවෙනි පාර දෙවෙනි පාර ගොඩක් කට්ටිය කම්ප්ලේන්ට් තියෙනවා. දැන් මටත් මේක වුණා මේ විදිහට මං හිතුවේ නෑ. හරි, පුළුවන් තරම් මේක ෂෙයා කරන්න.